සින්දුව උකුසක් ගන්නේ හෝ සුස්තිය වගේ දැන් මට dextrose අන්තිය කාගල that's next door. One dear bouncing like West Coast. Drugs ever but nothing. Sex ever but nothing. Chicks and all ratting. Yeah. ගොඩ චණ්ඩි හැබැයි bro won't back cutting. කියලා නම ආසම ජාතිය ලැටි. කුට්ටිය ගන්නේ ඩොබ කඩල නෑ පැකි. Hey වට්ටිය වගේ පොක අල්ලදී ඇති. Hey නාටි නෑ පකොල ෆිල්ම් බලුව ඇති. Hey. සෙල්ලම nothing වදන දෙන්න කෙටෙල්ලෝ එන්නේ දන්න නම් මුදුනේ තියන් බොල් බොල් කොල්ලෝ අපිව පෙන්නන්නේ කවුද ඇහුවොත් බොස් කල්ලිය 44 ගෑන් එක ඩෝප් ඇස් දෙක වහගෙන ඔතනව මල වදින තාලෙට හොලනව කඳ අනමු තොරතුරු කොච්චරක් තව උදින්නේ පෙන් තමයි පොඩ්ඩයි නම් පව කෙල් කෙල්ලෝ නම් දේශීයයි සල්ලි විදේශීයයි ආසාව වැළලෙන සෙන්න හිතේ තියන් ආසාව ලියන තියන් ඉන්නේ දැසමේ භාෂාව සිව්වෙලේ එක්සත් කළා වදන් කලාව රැපර් වර්ණයේ ලිමවන කේයස් වන්නම ඉන්න පිපාණියයි තේජස් ඇහක් එන්නේ බොකේ මස් නෑවදි නේවස් යකුත් නේ ගගනි දින්නගි නේගස්. මං තමයි ඒ කල්ලි කොල්ලමයි මුල් කල්ලි කොස් තමයි. මං තම ස්මෝකමයි. පවෙන කුප්පර පුංචන ඕනෙමයි මං තම හන්තනේ පවෙන හීනෙමයි මද්‍රව්‍ය දාමෙ දම් මං ඔස්තාර් මයි බොබ් මාලි වගේ බං සුස්තිය රස් තමයි සින්දු හදන එක මගේ බං රසවයි ආවේ බං මුඩට මං හුත් පස් කලයි. සින්දුව උකුසක් ගන්නේ හෝ සුස්තිය වගේ දැන් මට dextrose අන්තිය කාගල that's next door. One dear bouncing like West Coast. Drugs ever but nothing. Sex ever but nothing. Chicks and all ratting. Yeah. ගොඩ චණ්ඩි හැබැයි bro won't back cutting. කියලා නම ආසම ජාතිය ලැටි. This is Infinity Remix. වේදනාව පාව ගියා වාසනාව ආවා ගියා පිරිස් වෙසින් ළඟින් උන්නු අන කුරුකේ යාල ගියා මල පයින්නවා වැල මැරෙනවා අද අදිනවා හෙට අදිනවා අනිද්දාට විශ්ි කරනවා රුක්මනී මොඩල් වණ්ඩිය අදටත් මාකට් වටිනවා පෙන්නුවාට වැඩ දෙම්බගේ නෑ හැඩ උන් ගැව්වත් මට මඩ මං ඇරිය ගඩොල් කඩ චූටි කුරුල්ලෝ මරන්න ආටි ඕනේ නෑ හාල් මැස්සෝ සාලේ ඔබ උළු කඩන්නේ නෑ ඊයේ ගාපු බඩු ටික නම් තාම මැස්සේ නෑ ලෝකෙ දෙවනි අදියර නම් බොරු කරන්නේ නෑ මූලට වැඩ කරන්නේ නම් රූකඩ විතරයි බෑකඩ ළඟම ඩිපෝවේ මලකඩ විතරයි ලයින් වලින් මම අදින්නේ බර දාගෙන කම සමහරුන්ට මූඩිය පෑගිලා ගානවා සෙම කොළඹට මොකටද යාළුවා තුම්පනේ ෆැෂන් චිත්‍රපටියේ හීරෝ මං වෙන්න එපා විලන් උන් ගාන්නේ රොඩු මං ගාන්නේ ටොප් බඩු පෙන්නන්නට හදන්න එපා මා මූදට ලුණු හඹරන්නේ නෑ ලනු ෆුල් ආශික් වැඩ පෙන්නන මොරටුවේ බල කනු. නිගම්බ බුලට් අපි දෙදරන්නේ දෙන්නේ. අලි කොටි වලසුමේ හිල වෙලා ඉන්නේ. කලබේ පර අවි එකොඩෝ මං එන්නේ. අපි ගැන අපි විතරයි බොසා දන්නේ. අඩියෙන් උඩ මම ගහනවා කොඩිය. රස වෙන්නේ පදමට පෙරනවා වඩිය. මනුස්සකම එක ලොකු නෑ බ්‍රෝ පඩිය. අද තිබ්බ මුලටම ගන්න ආයේ අඩිය. බලන්නේ සමහර කදිනමයි කකුලෙන්. උඩ ආවේ පීනලයි මම ඉඳන් පතුලෙන්. වැටෙන බැලන්ස් එකේ යනවා බ්‍රෝ අතුරේ. වැඩි වැඩ දාන වුන් කැපෙනවා කතුරෙන්. කලබේ මගේ නමින් ගහනවා බැනර්. බැලේ වුණත් කැරකෙන්න දානවා ස්පිනර්. පක්ෂ පාට බොස මකනවා ටිනර්. මුලින් යන එක බොස වෙනවනේ විනර්. දුවන්න රේස් අද කරා මම ලේස්. බලන්න බැරි උන්ට දැන් තියන්න වෙන්නේ ටේස්. අදින්නේ ටේස් කොල්ලොන්ගේ හිත කේස්. අයියලා මේකේ ගැන්ග්ස්ටර් ඩෝනිගේ තාම කේස්. This is Infinity Remix.. ගහන්නේ වල්ඩි එක පාර ගන්න විසිල්. කියන්න වෙඩි කතාව බැසම අපි විසින්. සෙල්ලමේ සමහර බොරදියේ පිසි. වනම්දි කසේ පොලිමේ ගොඩොයෝ වෙන්නේ විසි. ගඟට මෙමේ යස නරඹන දේවල්. සෙල්ලමේ කොහොඳි බඩු කරන්නේ මක් දේවල්. වදන්ඩන් ඉන්න ලොකු කරා බොරු දේවල්. අකුරු නෙමෙ හුරුඩෝ වැඩිපුර වේවැයි. පිරුණු කාලේ ලොවේ තිසලෙඩෝ දිය. අපි හිටුනො තැනක් නැති වෙයිද ඔය බිය. කලව හයිවේ මං හසුරන්නේ රිය. මම රියල් චරිතයක් ඒකයි ඇත්තට ප්‍රිය. This is Infinity Remix. ජීවතුන් අතර ලෙඩේ මැරිලා යදි රෝගියා. නැත හඬ වඬ අමතර හෝඩියා. ජීවිත ගමනේ අවසානයේ කූරියා. රියල් හිප් හොප් බිහි වෙන්න ගැව්වා අපි යූරියා. කෝ අයියලා බහිමු දැන් කොන් වලින්. බාග රතල් නෙමෙයි ඩෝ අපි දුන්නේ ටොං වලින්. කොටි මරා අබා දැනුවා ලොං වලින්. නැලවෙයි ඩෝ දෙබරු මලේ මේ රොං වලින්. කාල් බාග නෙමෙයි ගෑම් තියන් සන්තකේ හන්දියේ. අමුතු රසක් තිබ්බ නංගියේ ගන්දියේ. දැන් දෙද රංගියේ රඟ දැක්ුවට හරඹ මාරයා ඩෝ අරන් ගියේ. කවුද කිං නොද කිං මූද ලෝටස් හංගන්නේ මරලා ඩෝ ගලනකන් ඕජස්. රියල්ම දසුන සමාජෙ දැන් ෆේමස්. දැන් ඔස්සේ යන්නේ කොස්සේ මම හැරි පෝටස්. මරසි ලොවේ අල්ල සුනංගු ප්‍රමාණ තරමට දෑතට විලංගු බස්වාන් නැස්වාන් රන් රන් අපි පත්තු වෙන්නේ මීගමුවට වලංගු. අපි ට්‍රිප් ගියා එක තැන ඉඳන් අඩෝ ගව් ගණන්. ඇසිඩ් පිල් කොකෙන් මැනේ බබා හොකා ගැව්වනම්. 076 036 50 85 කෝල් එක ගාපන් කොල්ලෝ බඩු හෙව්වනම්. මේ නවීන පන්නියේ බෝධිලි ම රෑ නර ගන්නවා ලොල්ලන්ව මං ගාව අවි ආයුධ ගම් හතක් කොල්ලන්ට. පපුවට පපුව දන් දුන්නා එල කිරි කොල්ලන්ට. සම්බන්ධ නාද ආධාර නෑ ඩෝ ගහනවා මොරාල් කුල්ලන්. මං කඩ දීලා පොල් පැලේ ගොනා එල්ලුවා කොක්කේ. මං දන් දුන්නා මගේ උන්ට තියෙන දේ බොක්කේ. පොඩි කාලේ කිව්වා කුකුලට කොක්කෙක් මේ මට නම් අදාළ නෑ උඹලට ඌ ලොක්කේ. අපිය උඹ සාරි මම කොටන ෆයිටර්ස්. දැම ඩාන්ස් මන්න අන්න අයියා ටයිටස්. මේ වචන බ්‍රෑන්ඩ් ඩෝ ඉහළම ප්‍රයිසස්. ඒ බනිස් වලට කෙසෙල් එක එක සයිසස්. හරි පාර හොයා ගන්න මේ පාර මාලිමාව රට වටේම කොල්ලෝ වෑලා සිංහල රැප් මාලිගාව විස බීජ ජාති ඇතුලේ නම් පාටි කට ගැව්වා රට වැව්වා මොකුද මේ ජාති අනේ පනේ තනේ වැනෙබ කොයිද රෝවේ උනේ මගේ මාමණ්ඩියා මීගමුවේ ඉඟුරු කඩේ ගුනේ ඉඟුරු දීලා සබන් ගත්තා සැම්බෝ දාලා හේදුවා බර කරත්තේ කරට ගත්තා දෙකට බලලා වේළුවා මල් සින්දු පැතිරිලා රැපක් නෑ මේ බෝඩරේ කොල්ලන්ට ඇපක් නෑ මි පැණියට ගහන්න සැපක් නෑ මි වදේට ගහන්න එකෙක් නෑ. ඒ සල්ලි දීලා ගහ ගන්නවා දැස් පියන් වහ ගන්නවා යන පොච්චේ වෙල්ල තියලා මවගේ පදෙන් අහ ගන්නවා සල්ලි මුලින් දා ගන්නවා කණුව යටින් පා ගන්නවා කොට්ට බැරි කොට්ටු කොලයා ජේලර් එක්ක ගහ ගන්නවා. ගුවන් යානයක් මත්තල අපේ කොල්ලෝ නගිමු පිට සක්වල ඇල බොණ්ඩ වරෙන් හෙට නත්තල. උඹ කොහෙද ඉන්නේ මං වත්තල. හෙයි මරසි ලොවේ අල්ල සුනංගු ප්‍රමාණ තරමට දෑතට විලංගු බස්වාන් නැස්වාන් රන් රන් අපි පත්තු වෙන්නේ මීගමුවට වලංගු. රැප් පාතේ කවුද කිරි කෝටුවා සෙරයි මමයි ගේම ගැව්වා තිබ්බේ නෑ ඩෝ හෝටුවා දසින පිළිකුල් මුන් මරාල ජෝඩුවා. නඩුව පත්තු වෙන යකඩේ වට්ටම් මේ දෝතුවා. සමාජේ මේ ගසක් නම් ඔහො පැණි දොඩම් තිබේ වැදිලා මැද කිල්ල කැඩුනේ අයියේ ඉබේ මං ඉගිලෙදි අහසේ උඹලා මස් ගොබේ ඇයි පොල් කටේ ඇවිත් හොයන්නේ කණ්ඩ ලොඳේ ඒ මුතු වැටේ අඹ ඇටේ උන්න ගමන් පැල කළා දන ගැස්සෝ වැව්වේ නෑ මං කටින් පොට සැර කරා අතට ගත්ත නඩුව යන්න ගමන් මුදල් බැර කරා තැඹිලි ගෙඩිය වගේ නංගි අරන් ගිහින් වැල කරා. මං ඉර පුරන් අපු රට කෑවා කෝට් අපු නඩුව පිටින් දාලා යද්දි මේ බඳින්න වේ පතු බත් කෑවා පෙත් අපු රට වටේ හිතවතු අපි ආතල් එකට ගාන සින්දු සමහරුන්ට පත්තු. This is Sunderland beat. Hey. Membaca buka. Ya, outside music. This is Infinity Remix. මේකේ රසම අපේ සින්දු උඹලා නම් ඉස්සර බින්දු බරපන්ති පාවිච්චියක් නෑ ගන්නවා බඩු පාරම් මගෙන් දුන් දාලා කරවතු මේ අපේ කොළඹ හිටි උඩ මලඳු සෙල්ලම ක්‍රිකට් දෙන්න මාලිගේ වගේ පන්දු කලවන්න මං බලපන්න ඩිස් අත් එකට වතු දිහා මන බලන් ඉන්නේ මදි අතකට වත්තර වාහන පිටවින් කොල්ලොන්ට නෑ විටමින් එක පෙළියට මම නම් ට්‍රැක් සැටේදී හිත රිදවින් මේවා උඹලා හිතන්න නැති පැති කර්මාන්තේ ගදමන ළමයි මේවා අල්ලත් ඇති උඹලා ගුටි නම් අපි IS IS ඒ කාලේ මේකේ හයිඑක්ස් දැන් උන්නත් එහෙමයි පොඩි බැඳන් ආවේ බොලා ඉති මේකට හිස් අති ආගම් පුර රකුණ මස්තානේ සීන තියෙන වැද්දුනාවේ නොඩි නොවි වැඩේ කරගත්තේ නෑනේ පතුරාවේ. ඔයගොල්ලෝ පොඩි දෙයටත් මං චූඩාවි. කෑ ගහනවා ගා ගා මං දාවි. මාස හයක් දාලා මං දෙන්න ආවේ. මාලකන් ගැව්වේ සෙල්ලමේ වෙස් නැතුව. උන් නෑ කිසි දෙයක් දෙයියන්ගෙන් හැර භක්තියෙන් පැතුව. මේකේ මාර ග්‍රීස් මේ ඕන වෙලාවට වෙයි නැතුව. පෙළපත් නෑ සරලයි ඕන දෙයක් ලොකුකම් නැතුව. දේවල් දැන් උස්සලා ගන්නන් ඇතුළ ඉන්න සතා. මං චොපේ මේ උන්දල දන්න ඉපරණි කතා. මේ අපේ කතන්දර නෙමෙයි මේවා රියල් ස්ටෝරි බොසා. ඒ දෙන්නන් ඉන්දර වගේ නම්බර් එකේ නාද රට හැම කමිසේම ඉදිරි පස්ස සිදුරු ඇත අලු කැඩි රැප කුඹු කඳ වගේ උඹලා අපි දර කඩි ඇතුළින්ම තහන සෙල්ලම් වටේ කම්බි ආදි මතරාමි දුම්බි පෙන හලුන සොම්බි. වසන්තේ නෙමෙයි තිබුණේ ගිමන් එක මං නගරේ නෙමෙයි හැදුනේ ගමන් එක මං හින්දුස්තාන් ජයි කිය මං මාගම්පුර මෙම්බා. ලංකාව වටේම මට යාළුවන් බාන එක මේකේ වසන අමාරු ඔළුවේ සෙන්සර් වැඩ නැත්තම් හැමෝම ඇයි ඇහුවේ ආන්සර් නොකරන්නේ කෝල් ගත්තන් අඩෝ ෂිට් බං. තාම සමහරුන්ට රැප් ජීබං ඉවසන් හිටියට මල්ල පයින් පොත නැත්තම් සිකුරා රසනාලලේ මගේ දැන් ගෙවෙන්නේ මේ කුච්ච හතේ. තරණ තරමටයි දිනු මගේ මුව හතේ. ෆෑන්ස් ලගේ හදවතේ අපි සින්දු අහලා හේටර්ස්ලා කල්පනා කරයි දා අතේ. රිලේෂන්ෂිප් එක මේ මල හල් උඹ දිගා වුණු එක මම උඹට රහස් කියපු වල හල්. රටේ උන් රැප් අහනවා උන් අහන්නේ විරහ. ගනු දෙනවා මොළ හවතම් විතරම කන හරහා. තරපට්ට ගාලා දෙන්න හිරෝෂිමා නාගසාකි කුඩු වෙන්න ගැව්වා වගේ ෆැට් මෑන් හිට්ලර්. හේ පිට පිට නෙමෙයි මචං කලාතුරෙන් චානා දෙන්න යාතල් එක ගිතර නම් මගේ වදම් පෙට්‍රල්. හිත කීපර් රැප්ට අහන්න එපා මහල් සින්දු. සිංහල මුස්ලිම් වර්ග ක්‍රිස්තියානි මැලේ හින්දු. වදන් කටින් බඩ වැල්ලස්සෙන් අඩියට බස්සයි අපේ උන් ළඟදිම සිංහල රැප උඩටම උදුරිසයි. කමක් නෑ කමක් නෑ කමක් නෑ. ඌ අපේ උට ඉතින් කමක් නෑ කමක් නෑ කමක් නෑ කමක් නෑ කමක් නෑ. This is.